lady such a cutter faster. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ සෙල් නුවන් YouTube එකටම එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී අද අපි කතා කරන්නේ ඔයා දැන් මේ ඩිස්ප්ලේ එකේ කලින් දැක්කා වගේ මේ දවස්වල ගොඩක්ම ට්‍රෙන්ඩින් TikTok වීඩියෝ එක කොහොමද හදාගන්න කියලා. ඉතින් මේක ටෙම්ප්ලේට් වීඩියෝ එකක් මං කියලා දෙන්නම් කොහොමද හදාගන්න කියලා. මේ වීඩියෝ එක හදාගන්න ඇප්ලිකේෂන් එකක් ඕනෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක තමයි CapCut ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප් එක ඔයාලට පුළුවන් Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයා එන්න ඕනේ description එකේ තියෙන link එකට. ඉතින් මම මේ වෙනකොට මේ link එක මගේ notepad එකේ දාලා තියෙනවා. ඉතින් මම මේ දින notepad එකට ඇවිල්ලා මේ link එක උඩ touch කරගන්නම්. ඔයාට කරන්න තියෙන්නේ description එකේ තියෙන template link එකේ link එක උඩ touch කරගන්නකයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේ ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා. ඉතින් මේ ටෙම්ප්ලේට් එක ගොඩක්ම ට්‍රෙන්ඩින් මේ දවස්වල. ඉතින් ටෙම්ප්ලේට් එකෙන් ගොඩක් ලස්සන වීඩියෝස් හදලා තිබ්බා එක එක විදියට. ඒ කියන්නේ වීඩියෝ ක්ලිප් පාවිච්චි කරලත් හදලා තිබ්බා. ඊට අමතරව ලස්සන ෆොටෝස් දාලත් මෙන්න මේ ටෙම්ප්ලේට් එකෙන් හදලා තිබ්බා. ඉතින් මම කියලා දෙන්නම් ඔයාලට මේ ක්‍රම දෙකටම කොහොමද හදාගන්න කියලා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ use template කියන එක උඩ ටච් කරගන්න එකයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේ ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ use template කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ දැන් ඔයා වරන් ඉන්නේ ඔයාගේ ඇල්බම් වලට. ඉතින් මේ ඇල්බම් වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක හදාගන්න, වීඩියෝ ක්ලිප් එකක් උනත් පාවිච්චි කරන්න, එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් තෝරගන්න. ඉතින් මේ දෙවිදියටම ගොඩක්ම ලස්සනයි. ඉතින් ඔයා මගේ අර වීඩියෝ එකේ දකින්න නැත්තේ ගොඩක් ලස්සන වීඩියෝ ක්ලිප් එකක් දාලායි හදලා තිබ්බේ. ඉතින් ඔයාට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එකක් තෝරගෙන ඔයාට හදාගන්න, එහෙම නැත්නම් ෆොටෝ එකක් තෝරගන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි ඔයා කැමති විදිහකට මෙතනින් තෝරගන්න ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි. ඉතින් මම දැන් හදන්නේ වීඩියෝ ක්ලිප් එකක් පාවිච්චි කරලා. ඉතින් මම ඒකට මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් ෆොටෝ එකෙන් හදන කෙනෙක් නම් ඔයා දැන් කරන්න ඕනේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න එකයි. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මේ ප්‍රිවියු බටන් එක උඩ ටච් කරගන්න ඕනේ. ඉතින් මේ ටෙම්ප්ලේට් එක ටිකක් ලොකු ටෙම්ප්ලේට් එකක්. ඒක නිසා පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් ලැග් වෙන ගතියක් එන්න පුළුවන් වාගේ ෆෝන් එකේ. ඉතින් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක හැදිලා මෙන්න මේ වගේ ප්ලේ වෙනවා. ඉතින් ප්ලේ කරලා බලලා ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ එක්ස්පෝර්ට් කියන කොට ටච් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක මේ ස්ක්‍රීන් එකේදී ප්ලේ කරනකොට පොඩි හිර වෙන ගතියක් එන්න පුළුවන්. ඉතින් ඒකට ප්‍රශ්නයක් නැහැ. වීඩියෝ එක සේව් වුණාට පස්සේ ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ එක්ස්පෝර්ට් බටන් එක උඩ ටච් කරගෙන මෙන්න මේ එක්ස්පෝර්ට් විතවුට් වෝටර්මාක් කියන කොට ටච් කරගෙන මේ වීඩියෝ එක මුලින්ම සේව් කරගෙන ඉන්න. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ එක සේව් වෙලා ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකට අරන් එනවා. ඉතින් මේ වෙලාවේදී අපි මේක TikTok එකට අප්ලෝඩ් කරන්න යන්නේ නැහැ. මොකද මේකේ තියෙන වෙනම සවුන්ඩ් එකක්. අපි අර ලස්සනම සවුන්ඩ් එක දාලා මේක හදාගමු. ඉතින් ඒකට ඔයා මෙන්න මේ ස්ක්‍රීන් එකෙන් බැක් කරගන්න ඕනේ. ඉතින් ඔයා දකින්න ඇති ගොඩක් ලස්සනට තියෙනවා. අර කලින් ස්ක්‍රීන් එකේදී ප්ලේ කරනකොට තිබිච්ච ලැග් වෙන ගතිය මෙතනදී ඇත්තේ නැහැ. ඉතින් ගොඩක් ලස්සනම තියෙනවා. ඉතින් බැක් කරගන්න. බැක් කරගෙන දැන් ඔයා මෙන්න මේ ඩන් බටන් එක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ටෙම්ප්ලේට් ස්ක්‍රීන් එකනොත් ඔයා බැක් කරගන්න. බැක් කරගෙන දැන් ඔයා එන්න ඕනේ මෙන්න මේ new project කියන එකට. ඉතින් මෙතෙන් එන්න කලින් ඔයා description එකට ගිහිල්ලා description එකේ audio link කියලා link එකක් දාලා තිනවා. අන්න ඒ link එකෙන් ගිහිල්ලා ඒකේ තියෙන මේ template එකෙන් හදපු video clip එක download කරගන්න ඕනේ. ඉතින් අන්න ඒ video clip එකේ මම මෙන්න මේකට අදාළව sound එක දාලා තියන්නේ. ඒ කියන්නේ song එක දාලා තියන්නේ. ඉතින් එන්න ඒ video clip එක download කරගෙන ඉන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට new project කියන කොට touch කරගන්න ඕනේ. දැන් ඔයාව අරන් එන්නේ ඩවුන්ලෝඩ් ෆයිල් එකට. ඉතින් මේ ඩවුන්ලෝඩ් ෆයිල් එකෙන් ඔයා දැන් අර සේව් කරගත්ත වීඩියෝ ක්ලිප් එක තෝරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේ වීඩියෝ ක්ලිප් එක තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි එඩිටින් ෆේස් එකට ගෙනල්ලා ඔයා කරන්න ඕනේ මෙන්න මේ ලෝගෝ එක ඩිලීට් කරලා දාගන්න. ඒ කියන්නේ CapCut වෝටර්මාක් එක ඩිලීට් කරන්න ඕනේ. ඉතින් ඒකට ඒ වෝටර්මාක් එක උඩ ටච් කරලා මෙන්න මේ ඩිලීට් මාක් එකෙන් ඒක ඩිලීට් කරලා දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මුලටම ස්ක්‍රෝල් කරන්න ඕනේ. ඉතින් ස්ක්‍රෝල් කරලා මෙන්න මේකේ තියෙන ඔඩියෝ එක මියුට් කරගන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ විදිහට වීඩියෝ ලේයර් එක උඩ ටච් කරලා මේ ඕපන් වෙන ඔප්ෂන් වලින් මෙන්න මේ වොලියම් කියන එකටයි එන්න ඕනේ. ඉතින් මේ වොලියම් කියන එක උඩ ටච් කරලා මෙන්න මේ වොලියම් එක 0 කරගන්න. 0 කරගෙන මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරගන්න ඕනේ.
ඉතින් දැන් හරි ඔඩියෝක මියුට් කරලා දැන් ඔයා එන්න ඕනේ අර ලස්සනම සොන් එක දාගන්න. ඉතින් ඒකට ඔයා මෙන්න මේ විදිහට මුල් ස්ක්‍රීන් එකටම ඇවිල්ලා ඊට පස්සේ මෙන්න මේ ඇඩ් ඔඩියෝ කියන එක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ සවුන්ඩ් අයිකන් එක උඩ ටච් කරගන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆයිල් මැනේජර් අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ ටච් කරලා දැන් එන්න ඕනේ මෙන්න මේ extract sound from video කියන බටන් එක උඩට. ඉතින් මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ දැන් ඔයා මෙතනින් සිලෙක්ට් කරගන්න ඕනේ මගේ description එකෙන් download කරගත්ත video clip එක. ඉතින් මෙන්න මේ විදියට. ඉතින් සිලෙක්ට් කරගෙන මෙන්න මේ add ලකුණ උඩ ටච් කරලා මේ video clip එක මේ විදියට audio එක extract කරගන්න. ඉතින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට audio clip එක extract වෙලා තියෙනවා. දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ plus mark එක උඩ ටච් කරගන්න. ටච් කරගෙන audio එක මෙන්න මේ විදියට දාගන්න. ඉතින් දැන් හරි මෙන්න මේ වීඩියෝ එක හදලා ඉවරයි. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක උඩ ටච් කරලා ඔයාට පුළුවන් මේ වීඩියෝ එක save කරගන්න. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකක් හදන විදිය තමයි මම අද ඔයාලට ගෙනාවේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාන්න ඕනේ. ඒ වගේම ඔයාගේ වීඩියෝ හදන යාළුවන්ට බලන්න මෙන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකම් ඔයාලා හැම දිනාටම සුබම සුබ දවසක්.